දූලා පුතාලා මම අද ආදරයෙන් පිළිගන්නවා. මම අද කියලා දෙන්න යන්නේ බොන්චි සම්බලයක් හදා ගන්නා විදිය. ඒ බොන්චි සම්බලයේ සෑදීම සඳහා අවශ්‍ය මොනවද කියලා අපි බලමු. බොන්චි ග්‍රෑම් 150යි, තක්කාලි ගෙඩියක්, අවමිරිස් කරල් දෙකක්, රට ලුණු ගෙඩියක්, පොල් මේසේ හැඳි දෙකක්. රසපද මට ලුණු දා ගන්න ඕනේ. ගම්මිරිස් තේ හැඳි භාගයක්, උඹල කඩ ටිකක්, මේ දෙහි යුස ටික. මීට අමතරව උණු වතුර, නටන උණු වතුර සහ කූල් වතුර අවශ්‍යයි. අපි එහෙනම් සාදා ගන්න ආකාරය බලමු. මේ විදියට බොන්චි වල නූල් අරින්න. ලා බොන්චි ගන්න ඕනේ. බොන්චි සම්බල් හදන්න ගන්නකොට බොන්චි ගන්නකොට ලා බොන්චි කොහොමද කියලා බලන්න. බොන්චි කරලා අරන් මෙහෙම කළා කඩාලා බලන්න ඕනේ. අන්න ලා බොන්චි මෙහෙම කැඩෙනවා. මොකද ලාල්ලා බයිනව කඩ දාන්න එපා කියලා. ඔව් බොන්චි අර මෙහෙ ගන්නකොට බොන්චි කරලා කැඩුවාම මුදලාලිලා බයිනවා. ඒකට කමන්නේ. ඉතින් අපි බොන්චි ගන්නනේ හදන්නේ අතර කරලක් අරන් මෙහෙම කළා කඩාලා බලනවා. පැහිච්ච බොන්චි ගෙනලා වීසි කරන්න බෑනේ. බොන්චි කරලා අරන් කඩාලා බලන්න ඕනේ පැහිලාද ලාද කියලා. සල්ලි දීලා නේ බඩු ගේන්නේ. අනික මේ දවස්වල බඩුත් ගන්න. ඉතින් ඒක නිසා අපේ මුදලේ උපරිම ප්‍රයෝජනේ අපි ගන්න ඕනේ. නූල් අරලා සෝදාගත් බොන්චි එකට අපි දැන් උණු වතුර දානවා. නටන උණු වතුර. මේ විදියට මේ උණු වතුර එකේ විනාඩි 3ක් විතර මේ බොන්චි තියෙන්න ඕනේ. විනාඩි 3ක් ගියාට පස්සේ තමයි බොන්චි එක අරින්නේ. උණු වතුරෙන් පොඩ්ඩක් තැම්බෙන්න ඕනේ. මේ ළමයා කරන්න ඔය වැඩේ තමයි. එන් රසේ කොහෙන්ද? ඉස්සෙල්ලා කෝට්ටක් කරගන්න ඕනේ මේක කරනකොට. අතට ගහන්න. විනාඩි 3 හරි අපි දැන් බොන්චි එක ඇරියා. අපි දාපු උණු වතුර ටික බොන්චි වලට අස් කරා. දැන් ඒකට දානවා අපි අයිස් වතුර. මේ පැහැය, මේ බොන්චි වල පැහැය මේ විදියට තියා ගන්න ඕනේ. මේ බොන්චි දැන් බාගෙට තැම්බිලා වගේ තියෙන්නේ. නිවෙන්න කලින් දාන්න ඕනේ. අයිස් වතුර දාන්නේ මේ බොන්චි අලුත් වගේම තියෙන්න ඕන නිසා. මේ පැහැය නැත්තම් සවුත්තු වෙනවනේ ඒකයි. දැන් මේ අයිස් වතුර ටික අස් කර ගන්න ඕනේ මේකේ. බොන්චි වල වතුර හොඳින් බේරෙන්න ආරෙන්න ඕනේ. බොන්චි සම්බලේ දැන් අනන්නයි මම සූදානම් වෙන්නේ. ඉස්සෙල්ලා පොල් දා ගන්නවා. ඊළඟට ගම්මිරිස් තේ හැඳි භාගයක්, ඊළඟට උඹල කඩ, ලුණු රසපදමට දාන්නේ ලුණු. ලුණු තේ හැඳි භාගයයි, දෙහි බෑ වැඩි විටක් කලින් තියෙන. දෙහි ඉස්ම ටිකක් දාගත්තා. රට ලුණු එකතු කරා. මිරිස් ටික දැම්මා. තක්කාලි ටික දැම්මා. දැන් කවලම් කරගන්න. මේවා ඉස්සෙල්ලා කවලම් කරගන්න ඕනේ. ඊළඟට බොන්චි ටික කවලම් කරනවා. අපි දැන් බොන්චි සම්බලේ හදාලා ඉවරයි. දූලා පුතාලා දැන් දකින්න ඇති මම බොන්චි සම්බලේ හැදුව විදිය. මේ බොන්චි සම්බලේ ගොඩාක් ගුණදායක ආහාරයක්. මේ විදියට බොන්චි සම්බලේ ඕගොල්ලොත් හදලා කාලා බලලා එහි ඇති ගුණදොස් මාහට කියන්න. දූලා පුතාට බුදු සරණයි දෙවි පිහිට. ආවිජේකෙන් පස්සිව හමු වෙමු. කැමරමන් පුතා ගිහිල්ලානේ. මම වැඩේ කරලා ඉවරයි.